ආයුබෝවන් ලංකා ඇස්ට්‍රෝ හබ් YouTube චැනලයට අදත් ඔබව සාදරයෙන් පිළිගන්නවා. අද අපි මේ වීඩියෝ තුලින් බලාපොරොත්තු වෙන්නේ සිංහ ලග්න හිමියන්ට සුවිශේෂී ගති ලක්ෂණ මොනවාද යන්න පිළිබඳව විමසා බැලීමටයි. රවි ග්‍රහයා සිංහ ලග්නයට අධිපති ග්‍රහයා වේ. සිංහ ලග්න හිමියන් ස්වභාවයෙන්ම ඉතාමත් ප්‍රබල ආත්ම විශ්වාසයක් හා එඩිතර පෞරුෂයක් හිමි අය වේ. එමෙන්ම මොවුන් ඕනෑම ස්ථානයක මූලිකත්වය හා පෙරමුණ ගෙන කටයුතු කිරීමට උත්සාහ දරයි. තමා නිරත වන ක්‍රියාවක පරාජය භාර ගැනීමට සිංහ ලග්න හිමියන් මැළිකමක් දක්වයි. එමෙන්ම එම පරාජය හමුවේ නැවත නැගී සිටීමටද එතරම් උනන්දුවක් නොදක්වයි. තම රාජකාරියට ඉතාමත් අවංක වන මොවුන් අයුක්තියට අසාධාරණයට එරෙහිව නැගී සිටින පුද්ගලයින් වේ. බොහෝ විට තමා නිරත වන කාර්යයන් සඳහා අනුන්ගේ සහයෝගය ලබා ගැනීමටද සිංහ ලග්න හිමියන් එතරම් කැමැත්තක් නොදක්වයි. එමෙන්ම තමා නිරත වන කටයුතු සඳහා බාහිරින් එල්ලවන විවේචනයන් හා ප්‍රතිචාරවලටද ඔවුන් එතරම් කැමැත්තක් දක්වන්නේ නැත. තරමක් උඩඟු ආඩම්බර ගති පැවතුම් ඇති සිංහ ලග්න හිමියන් ඕනෑම ස්ථානයක කැපී පෙනීමට උත්සාහ දරයි. තමාගේ ලග්නය සිංහ වන කාන්තාවන් තුළ මෘදු මොළොක් බව තරමක් අඩුය. මෙම සිංහ ලග්න හිමියන්ගේ කටහඬ තරමක් රළු ගොරෝසු ස්වභාවයක් දැකිය හැකිය. එමෙන්ම මොවුන් ඉතාමත් රසවත්ව තම ආහාර අනුභව කිරීමට කැමැත්තක් දක්වයි. එමෙන්ම සිංහ ලග්න හිමියන්ගේ ශාරීරික ලක්ෂණ කෙරෙහි අවධානය යොමු කිරීමේදී බොහෝ විට මොවුනට පළල් උරහිස් සහිත වැඩුණු මාංශ පේශි වලින් යුත් තේජවන්ත ශරීරයක් හිමි වේ. සිංහ ලග්න හිමියන්ට මුහුණ දීමට සිදුවන රෝගාබාධ අතර හෘදයාබාධ, සෙම් රෝග, කොඳු අට පෙළ ආබාධ, උෂ්ණාධික බව හේතුවෙන් ඇතිවන රෝග වැනි දෑ දැක්විය හැකිය. එසේනම් මෙවැනිම ආකාරයේ තවත් වීඩියෝවකින් නැවත හමු වෙමු. අපගේ චැනලය සබ්ස්ක්‍රයිබ් කර අප හා සම්බන්ධ වන්න.